කොහොමද ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම කලින් වීඩියෝ එක ඔයාලට පෙන්නුවා මම කොහොමද ෆියුචර් එකේ ට්‍රේඩ් එකක් දාන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්නම් මම මේ දාපු ට්‍රේඩ් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වුණේ මෙන්න මේ හරියේදී. ඊට පස්සේ මගේ මෙන්න මෙතන තිබුණ ලිමිට් ඕඩර් එකත් හිට් වෙලා මාකට් එක අපි හිතපු විදිහටම පල්ලට වැටලා තියෙනවා. ඒතකොට මේ වෙලාවට මම මොකද කරන්නේ මගේ ප්‍රොෆිට් එක මම කොහොමද ගන්නෙ කියන එක මම ඔයාලට අද පෙන්නන්නම්. ඉතින් Binance එකට ආවට පස්සේ ඔයාලට පේනවා මගේ එක ඕඩර් එකක් හිට් උනේ. මගේ උඩින් තියෙන අනෙක් ලිමිට් ඕඩර් සේරම තියෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවා මගේ මේක ප්‍රොෆිට් එකේ යන්නේ. මගේ ප්‍රොෆිට් එක දැන් 180කටත් එහා ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මගේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් එකේ යන නිසා දැන් මගේ එන්ට්‍රි ප්‍රයිස් එක තියෙන්නේ මේකේ එන්ට්‍රි ප්‍රයිස් එක මගේ එන්ට්‍රි ප්‍රයිස් එක තියෙන්නේ 1584න් 1584 මේ හරිය මගේ එන්ට්‍රි ප්‍රයිස් එක තියෙන්නේ. ඒතර ඔයාලට පේනවා මේකේ දැන් අපි බලුවොත් එහෙනම් percentage එකක් විදිහට 104ක විතර drop එකක් ඇවිල්ලා තියෙනවා. මේක මම සාමාන්‍ය 20x leverage තමයි trade කරන්නේ. ඒතර මේක 80% 84% වගේ gain එකක් මට හම්බෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවට මගේ take profit එක මම ඇත්තටම මේ ගොඩක් පල්ලෙහෙන් දාගෙන තිබුණේ. නමුත් මෙන්න මේ හරියෙන් මගේ take profit එක දාලා තිබුණේ මෙන්න මෙතන liquidity cap එකෙන් තමයි මගේ take profit එක දාලා තිබුණේ. හැබැයි මෙතෙන්දි පොඩි bounce එකක් එන්න පුළුවන් කියලා මට හිතෙන නිසා මෙහෙම bounce එකක් එන්න පුළුවන් මෙතන වැඩිලා. ඒ නිසා මෙන්න මේ support area එකෙන් මගේ take profit එක මම දානවා. එතෙන්දි කිසිම වෙලාවක මේ support එකට එනකම්ම බලන් ඉන්න එපා. අනිවාර්යෙන් මේක ටිකක් උඩින් තමයි take profit එක දාන්න ඕනේ. මොකද සමහරවිට මෙතනම වදින්න නැතුව ටිකක් උඩින් මාකට් එක හැරිලා යන අවස්ථා තියෙනවා. මොකද මාකට් මේකර්ස්ලා දන්නවා අපි මේ හරියෙන් take profit ඒවා දාගෙන තියාගෙන ඉන්නවා කියලා. හරි. එතකොට දැන් මේ මම කරන දෙයක් තමයි දැන් මගේ මේක ප්‍රොෆිට් එකේ යන්නේ. දැන් ඩොලර් සෑහෙන ගානක ප්‍රොෆිට් එක යන්නේ. ඒ නිසා මම කරන දෙයක් තමයි මේකේ මගේ අනෙක් දැන් උඩින් තියෙන ලිමිට් ඕඩර්ස්. දැන් මේ හැමතැනම මගේ ලිමිට් ඕඩර්ස් තිබුණානේ. මේ තිබුණ ලිමිට් ඕඩර්ස් මෙන්න මේ හරිය තිබුණ සේරම ලිමිට් ඕඩර්ස් මම කැන්සල් කරනවා. මේ විදිහට කෙලින්ම delete කරනවා. සේරම ලිමිට් ඕඩර්ස් කැන්සල් කරා. ඔයාලට පේනවා මගේ දැන් take profit ඕඩර් එක තියෙනවා. ඊට පස්සේ මේ stop market ඕඩර් එකක් මම දාගෙන තියෙනවා. බැරි වෙලා ප්‍රයිස් එක මෙහෙම ලොකු බවුන්ස් එකක් ආවොත් මෙන්න මේ හරියෙන් විතර මගේ ට්‍රේඩ් එක නවතින්න. ඒතර මම ප්‍රොෆිට් වලින් තමයි ට්‍රේඩ් එක නවතින නිසා නැත්නම් එකපාර බවුන්ස් එකක් වෙලා මාකට් එක මෙහෙම උඩට එන්නත් පුළුවන්. එහෙමත් අපරාධය අපි මේ තියෙන ප්‍රොෆිට් නැති වෙන්න නිසා. ඉතින් මේ විදිහට තමයි ට්‍රේඩ් අපි ප්ලෑන් කරන්නේ. හැබැයි මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මම මේ දානේව බලලා ඔයාලා ට්‍රේඩ් කරන්න යන්න එපා. හැබැයි ඔයාලා කවුරු හරි මෙතන ට්‍රේඩ් එකකට අරන් තිබුණා නම් ලොකු ප්‍රොෆිට් එකක දැන් ඉන්නවා. අනිත් එක තමයි මම ඔයාලට කියන්න ඕනේ මම කලින් වීඩියෝ එකකත් කීවා මම ස්ටොප් ලොස් දාන්නේ නැත්තේ ඇයි කියලා. ඒකට හේතුව තමයි මෙන්න මෙතන ඔයාලට පේනවා දැන් මෙතනින් අපි ස්ටොප් ලොස් එකක් දාගෙන තිබුණා නම් මෙන්න මේ හරි ස්ටොප් ලොස් එකක් දාගෙන තිබුණා නම් මේ හරි ට්‍රේඩ් එකට එන්ටර් වෙලා මේ හරි ස්ටොප් ලොස් එක දාගෙන තිබ්බනම් බලන්න ලස්සනට මාකට් මේකර්ස්ලා ප්‍රයිස් එක එතෙන්නම අරන් ගිහිල්ලා ඩ්‍රොප් කරලා තියෙනවා. එතකොට මේ ස්ටොප් ලොස් එක හිට් වෙලා තමයි මාකට් එක වැටලා තියෙන්නේ. ඒ නිසා මම කරේ මේ ස්ටොප් ලොස් එකෙන් තව ඇඩ් කරපු එක පොසිෂන් වලට. එතකොට මගේ ඇවරේජ් ප්‍රයිස් එකත් උඩට එනවා. ඒ වගේ මගේ මාර්ජින් ලෙවල් එකත් වැඩි වෙන නිසා මගේ ප්‍රොෆිට් එක වැඩි වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ට්‍රේඩ් එක සාමාන්‍යයෙන් අරන් යන්නේ. මේ වීඩියෝස් කීපේ කරන්න එකම හේතුව කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩක් අය ඉල්ලුවා මම ෆියුචර් ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා ලයිව් පෙන්නන්න කියලා. අන්න ඒ හේතුව නිසා තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් channel එක අනිවාර්යෙන් subscribe කරගන්න. ඒ වගේම bell icon එක click කරන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. මොකද මේ වගේ වීඩියෝස් මම දිගටම කරනවා. ඔයාලා මේ වීඩියෝස් වල ගොඩක් කැමතියි කියලා මට හිතෙනවා නම් මම දිගටම මේ වගේ වීඩියෝස් කරනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.